सुबह दवसा केला वाला हेमोम मगे चैनल अदा पिलगन्नवा इतें अतम रिव्यू करने याने चैनल प्रोडक्ट्स वीडियो के पटंगन काली मुलिम वाला किन्नोने मे वीडियो के खराने किसी में प्रमोशन सावत न तो मे प्रोडक्ट्स मत किसी में विद्यक नोमिले लबन सावत ने मे दिन हेम निष्पादने मम मिलदी गेवा सह मम मे वीडियो के कथाकरण मे निष्पादन पीलबंद मगे पौगलिक अद्दकी मई चनर निष्पादन मम भाविताकरण गाते एहि स्वाभाविक अमुद्राव्य निसाय इतें अपि मे वीडियो किंग बालमु मम भाविताकरण प्रोडक्ट्स मनोद कियला मुलिम मम वालट पेन्नान्ने मे चनर पिंपल्स आउट मेडिकेटेड फेस वॉश एकाय मम मुलिम मिलदी गाते मे मिलीग्राम सी एक वन मे फेस वॉश एक दीन मेक भाविता करगन यानकोट मट तेरना पिंपल्स अडवी मक हई रिसल्ट वेगवत्न है मुकद स्वाभाविक निसा निसा मम मेके प्रमाण विशाल मिलीट तुसी फेस वॉश मिलदी गता इधं समहार मेक भाविता करण विट मुलिम पिंपल्स वैडवेनवा समहारकट अलगे पिंपल्स पीट दानवा इधिंग सामान्य मासे अक खाले अक भाविता करगनी अनकोट ओलटम वेनसक तेरेनवा मुहुनट आलेप कराम इतामत सुदाय सानीप भवक तमाय मे फेस वॉश एकें तनिन्नी मे फेस वॉश एके पेपरमिंट वलट अमतरव खराबु नटी यूकलिप्टस सह कपुरु अडंगुई सिदी अग्नि तीन कनेक्ट नाम मंगिता ने मे फेस वॉश आलेप किरीमें पमनक प्रतिपल कियला मे फेस वॉश के संधान में सीर सीया सबन रहिताय एवागेम तेलगति पालने करना सुदाय कियला तो मे फेस वॉश का मेवागे सुधु पहती क्रीम बेस का विदियट तमाय एने मोने फेन नगेने न है मे का आलेप कराम वागेम विनाडी देखा आलेप करला तीन तमाय सोदला हरिन ओने वैडिपुर पिंपल्स तीन तेनवल चुट्टा आलेप करगन वैडिपुर मेन मे वागे ममना चुट्टा पेडियन मेक आलेप करगनवा ඉතින් ඊළඟට මම ආසම කොහොම මෙඩිකේටඩ් සෝතින් පැක් එක තමයි පෙන්වන්නේ. ඉතින් මම ගොඩාක්ම ආස කරන නිෂ්පාදනයක් මම මුලින්ම පොන්චි ටියුබ් එක තමයි පාවිච්චි කරේ. ඉතින් මේක ඇප්ලයි කරාමත් මුනට ඉතාමත් කූලින් ඉෆෙක්ට් එකක් එනවා ෆේස් වොෂ් එක වගේම මුනට හරීම සුවදායි සනීප බවක් දැනෙනවා මේ කොහොම මෙඩිකේටඩ් සෝතින් පැක් එක ආලේප කරාම. ඉතින් මේක කොහොම वलट अमतरव हॉली बेसिल मिंट अश्वगंधा यान इंग्रीडियंट्स मेहि अडंगुई ट्यूब के प्रमाण मिलीटर सी आई वगम मेहि पेन निष्पादने प्रमाण मिलीटर देसी विसी पहाकन ऐ थिंक वलट मसक पमन खाले भाविता करन पूर्व मेक भाविता करन ओने दवसा कर दवसा मुने आलेप करला मीनाली दहायक तेला सोदला अरिन ओने ඒ වගේම ඔයාලට මේක ස්ක්‍රබ් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක විනාඩි 10ක් තියලා සෝදලා අරනකොට මුහුණ වක්‍රාකාරව සම්බහණය කරලා තමයි සෝදලා හරින්න ඕනේ. ඉතින් සෝදලා ඇරියම ඔයාලගේ මුහුණට ඉතාම විශාල වෙනසක් දකින්නට පුළුවන් මේ පැක් එක භාවිතා කරලා. මේ භාවිතා කරන අතර වාරයේදී මගේ පිම්පල්ස් නම් එන එක නැවතුනේ නැහැ. යම් තාක් දුරට පාලනය වුණා විතරයි ඒ වගේම මූණේ මාක්ස් නම් මේකට අඩු වෙන්නේ නැහැ. ඊළඟට මම කතා කරන්නේ මෙයාලාගෙන මේ pimples range එකේම no marks spearmint cream එක. ඉතින් මේක ඇවිල්ලා මූණේ තියෙන මාක්ස් වලටම තියෙන පුංචි ටියුබ් එකක්. මේ ගැන මම එතරම්ම සෑහීමකටපත් වෙන්නේ නැහැ. මොකද මූනේ මාක්ස් මේකින් අඩුනේ නැහැ නිසා මං ආයිත් මිලදී ගන්න ගියේ නැහැ මේ නිෂ්පාදනය නැවත වාරක්. මේක චුට්ටක් තෙල් ගතියින් යුක්තයි කොය වෙලාවෙත් ඔයිලි වගේ නිසා ඔයාලට තියෙන්නේ දැන්ටම ඔයිලි ස්කින් එකක් නම් ටිකක් අපහසුයි මේක ඇප්ලයි කරගෙන ඉන්න. මේ ප්‍රොඩක්ට් එක පිම්පල්ස් මාක්ස් වලට වගේම අලුහා මේ වගේම රෑෂස් වලට හොඳයි කියලා තමයි ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙන්නේ. මේ තියෙන්නේ පිම්පල්ස් අවුට් ස්කින් ක්ලියර් මෙඩිකේටඩ් ඇක්නි ජෙල් එක. රෝල පෙන් එකක් විදිහට තමයි මේ ප්‍රොඩක්ට් එක ඉන්නේ මේ විදිහට ඇප්ලයි කරගන්න පහසු වෙන්න.
කුරලෑ බිබිලි සඳහා වේගවත් ප්‍රතිකාරයක් කියලා තමයි මේ ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙන්නේ. මිංචි කොමාරිකා යුකලිප්ටස් සහ කරාබු නැටි තමයි මෙහි අඩංගු වෙන්නේ. සිරසියක් ස්වභාවික ක්‍රියාකාරී ශාකසාර කියලාත් ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙනවා. ඔයාලට දවසේ ඕනෑම වෙලාවකදී උදෑසන කාලයේ රාත්‍රී නිින්දට යන වෙලාවටත් ඔයාලට පුළුවන් මේක ඇප්ලයි කරන්න මේ ඇක්නි ජෙල් එක पिंपल मत पमन इथिंग ईट पसदा वाला बलागन पुलवांग वाला पिंपल प्रोडक्ट ड्राई वेला वगे ओला मे प्रोडक्ट के यूज करना पिंपल्स आउट फेस वाश भाविता करना वडा सोदसुई दवसट देवरक फेस वाश के मुन सोदला मे अक्नी जेल पिंपल्स मत आलेपकरण वडा थंद प्रतिफल संदह මේ ප්‍රමාණය මිලිලීටර 15යි ඒ වගේම මේක මිලදී ගත්තේ රුපියල් 349කට දැන් නම් මිල ඉතාමත් වැඩි වී තිබෙනවා ඉතින් හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට මම මේ ඇක්නි ජෙල් එක දකිනවා අනිවාර්යයෙන්ම දවසට දෙපාරක් කාලෙප කරන්න ඔයාලට හොඳ රිසල්ට් එකක් ලැබෙයි මම ඊළඟට කතා කරන්න යන්නේ ජනප් ප්‍රොඩක්ට්ස් වලින් මම ආසම මේ ෆේස් පැක් එකට ෆයරන් නැචරල් සැන්ඩල්වුඩ් ෆේෂල් පැක් එක අපේ සම පැහැපත් කර ගැනීම සඳහා ඒ වගේම marks and discolorations වලට sunburn වලට තමයි මේ facial pack එක තියෙන්නේ හැබැයි මේක normal to dry skin තමයි ඒගොල්ලෝ නිර්දේශ කරලා තියෙන්නේ මට නම් තියෙන්නේ තෙල් සහිත සමක් ඒ වුණාට මට නම් මේ product එක ගොඩාක්ම හොඳයි මේක භාවිතා කරලා සෝදා හැරීම මොන වේලෙන්නෙත් නැහැ ඉතින් මගේ මුහුණ තවත් පැහැපත් වුණා ඔයාලට ලොකු glow එකක් බලා ගන්න පුළුවන් මේ facial pack එක apply කරලා සේදුවම ඉතින් මේකේ සඳහන් වෙන විදිහට මේකත් 100% natural ප්‍රොඩක්ට් එකක් සුදු හඳුන් ඔලිව් තෙල් කොකුම් නැව් පොල් සාර තමයි මෙහි අඩංගු වෙන්නේ සමහරක් අයට මේක පාවිච්චි කරාම පිම්පල්ස් එන්න පුළුවන් ඔයිලි ස්කින් එකක් නම් තියෙන නමුත් මට එහෙමනම් ප්‍රශ්නයක් උනේ නැහැ ඒ නිසා ඔයාලා භාවිතා කරනවා නම් ඔයාලා චුට්ටක් ඒ ගැන සැලකිලිමත් වෙන්න ඒ වගේම මේක දවසක් හැර දවසක් තමයි ආලෙප කරන්න ඕනේ විනාඩි 10ක් තියලා සෝදලා හරින්න ඕනේ ඊළඟට අපි කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් අසු කරන වයිල් ටර්මරික් ෆෙයර් ස්කින් ස්ක්‍රබ් එක ගැන මුහුණට වගේම ශරීරයටත් හොඳ පැහැපත්කමක් ගන්න මේ ස්ක්‍රබ් එක යූස් කරන්න පුළුවන් ඉතින් ඔයාලා මේක හරියට යූස් කරොත් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් මුහුණේ දැනටමත් ඇක්ටිව් පිම්පල්ස් තියෙන කෙනෙක් නම් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්න යන්න එපා ඒකෙන් පිම්පල්ස් වලට හානිදායක වෙන්න පුළුවන් ඒ වගේම තවත් වැඩි වෙන්නත් පුළුවන් මේ ස්ක්‍රබ් එක භාවිතා කරන්න කියලා තියෙන්නේ දවසක් හැර දවසක් මුහුණේ සහ සිරුරේ ආලේප කරලා විනාඩි 10ක් තියලා ජලයෙන් තෙත් කරලා ඇඟිලි තුඩු වලින් වක්‍රාකාරව විනාඩි 5ක් සම්භාහණය කරලා සෝදලා හරින්න කියලායි මම නම් සතියේට එක වතාවක් තමයි මේ ස්ක්‍රබ් එක යූස් කරන්නේ මේ ස්ක්‍රබ් එකේ වයිල් ටර්මරික් වලට අමතරව වෙනිවැල් ලෙමන් මාගෝසා අඩංගු වෙනවා ඒ වගේම මිලදී ගන්නා විට මිල රුපියල් 810ක් පමණ වුණා. ඉතින් මේ වයිල් ටර්මරික් ස්ක්‍රබ් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් ෆේෂල් පැක් එකක් තමයි සැන්ඩල්වුඩ් ෆේෂල් පැක් එක. ඉතාමත් ගොඩක් හොඳ රිසල්ට්ස් දෙනවා මේ දෙක එකට භාවිතා කිරීමෙන්. ඉතින් අපි දැන් කතා කරන්නේ ෆෙයරන් නැචරල් ඇප්‍රිකොට් ෆේෂල් ස්ක්‍රබ් එක ගැනයි. මම මුලින්ම මිලදී ගත්තේ මේ ඇප්‍රිකට් ස්ක්‍රබ් එකේ කුඩා ප්‍රමාණයේ ටියුබ් එක තමයි. ඉතින් මේ ස්ක්‍රබ් එක ගොඩාක්ම නිර්දේශ කරලා තියෙන්නේ බ්ලැක් හෙඩ්, වයිට් හෙඩ්ස් තියෙන තෙල් සහිත ඩල් ලුක් එකක් තියෙන පිම්පල්ස් හැමතිස්සම එන ෆේස් එකක් තියෙන අයටයි. ඉතින් මේ ඇප්‍රිකට් ස්ක්‍රබ් එක නම් මම හරියටම දවසක් හැර දවසක් ඇප්ලයි කරලා ස්ක්‍රබ් කරගෙන මුහුණට ෆේෂල් පැක් එකක් දාගන්නවා. ඉතින් මේකෙත් සඳහන් වෙන විදිහට මේක ආලේප කරලා විනාඩි 5ක් තියලා විනාඩි 2ක් නැවතත් වක්‍රාකාරව ඇඟිලි තුඩු වලින් සම්භාහණය කරලා සෝදලා හරින්න ඕනේ. ඉතින් මෙහි අඩංගු වෙන්නේ ඇප්‍රිකට්, ආමන්ඩ්, වෝල්නට්, ඔරෙන්ජ් කියන ඉන්ග්‍රීඩියන්ට්ස්. මම මෙහි පෙන්වන මේ නිෂ්පාදනය නම් මිලදී ගත්තේ රුපියල් 450ක් වැනි මුදලකටයි. ඉතින් මම මුලින්ම මුහුණ චුට්ටක් තෙත් කරගෙන ස්ක්‍රබ් එක මේ විදිහට ඇප්ලයි කරගන්නවා මුළු මුහුණෙම. ඉන්පසු විනාඩි 5ක් වියලෙන තියලා විනාඩි 2ක් ස්ක්‍රබ් කරලා සෝදා හරිනවා.
ඉතින් දැන් කතා කරන්න යන්නේ මම ඊළඟට ආස orange peel fair skin pack එක ගැන ඉතින් sandalwood facial pack එකට පස්සේ මම ආස කරන අනිත් නිෂ්පාදනය තමයි මෙන්න මේක ඉතින් මේකත් දවසක් හැර දවසක් හොඳින් පිරිසිදු කරගත් මුහුණේ ඇස් වටා හැර සහ සිරුරේ සමෙහි ඝනව ආලේප කර විනාඩි 10කට පසු සෝදා හරින්න ඕනේ මෙහි අඩංගු වන්නේ orange turmeric lemon සහ ashwagandha යන දේවලුයි මේ ප්‍රමාණයත් මිලිලීටර 225ක් වෙනවා මේ orange peel facial pack එක ටිකක් ඝනකම් sandalwood pack එක වගේ නැහැ ඒක ටිකක් දියාරුයි මේක චුට්ටක් ඝනකම් ඉතින් ඔයාලට වැඩි ප්‍රමාණයක් මූණේ apply කරගන්න වෙනවා මේ නිෂ්පාදනයේ ගොඩාක් හොඳ මූණේ dark spots තියෙන ඒ වගේම dull look එකක් තියෙන කෙනෙක්ට ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය නම් මූණ ටිකක් පැහැපත් කරගන්නත් මේ product එක ගොඩාක් හොඳයි කියලා තමයි මම නිර්දේශ කරන්නේ ඒ වගේම ඔයාලට හොඳ result එකක් ගන්න ඕනේ නම් apricot facial scrub එකෙන් මූණ හොඳින් scrub කරගෙන ඔයාලට පුළුවන් orange peel facial pack එක apply කරගන්න. අපි ඊළඟට කතා කරන්න යන්නේ ගොඩ දෙනෙක්ගේ අවධානය යොමුන මේ orange c new advanced formula extra mild bleaching cream එක ගැන. මේ product එක දවසට දෙපාරක් apply කරන්න ඕනේ මූණේ සහ ශරීරයේ ඇස් වටා හැර ඒ වගේම apply කළ විනාඩි 30ක් තිබෙන්නට හැර සෝදා හරින්න ඕනේ ඒ වගේම එහි oily ගතිය තිබෙන නිසා ඕනනම් ඔයාලට පුළුවන් මද රස්න වතුරෙන් සෝදා හරින්න apply කරලා සෝදා හරියට පසු හිරු එළියට නම් නිරාවරණය වෙන්න එපා ගොඩාක් දෙනෙක් ब्लीचिंग क्रीम කියවම බය වෙනවා නමුත් මෙහි තියෙන්නේ કૃત્રિમ ब्लीचिंग නෙමෙයි ස්වභාවික ब्लीचिंग වෙන lemon carrot turmeric ඒ වගේම orange යන ingredients තමයි ඒ වගේම මෙය lemon සුවඳින් යුක්තයි ඉතින් මේකේ results ගැන කතා කරනවා නම් මට නම් කිසිම result එකක් තිබුණ නැති product එකක් තමයි මෙන්න මේක ඒ වගේම මුහුණේ ආලේප කරනවා නම් ඔයාලට තියෙන oily skin එකක් නම් combination skin එකක් නම් මේක ඊතරම්ම සුදුසු නැහැ මේක apply කරාම මුණ තවත් oily වෙන නිසා මම නම් මේක මිලදී ගත්තේ මගේ ශරීරයේ ආලේප කරන්න අවුවට පිලිස්සුණු සම සඳහා ඉතින් මම මේක මිලදී ගත්තා දෙවෙනි වතාවටත් ඊට හේතුව පළවෙනි product එකෙන් results ආවෙ නැති වුණොත් දෙවෙනි එකෙන්වත් results එයිද කියලා මොකද සාමාන්‍යයෙන් natural products පාවිච්චි කරද්දී අපි හිතන ඉක්මනින්ම results හම්බෙන්නේ නැති නිසා ඉතින් නමුත් මේක පාවිච්චි කරත් දෙවෙනි වරටත් නිෂ්පාදනයේ මිලදී අරගෙන මට කිසිම result එකක් නම් බලා ගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ ඉතින් ඒ වගේම කියන්න ඕනේ මෙහි සඳහන් වෙන ආකාරයට දවසට දෙපාරක් නම් මම ආලේප කරේ නෑ දවසට එක පාරක් තමයි මම මේක ඇප්ලයි කරගත්තේ ඉතින් එකත් රාත්‍රී කාලයේදී නමුත් සමහරක් විට ඔයාලා මේ උපදේශ පරිදි දවසට දෙපාරක් ආලේප කරගත්තනම් සමහරක් විට ඔයාලට පුංචි හැර රිසල්ට් එකක් තියෙයි ඉතින් මම ඔයාලත් එක්ක බෙදාගත්තේ මගේ පෞද්ගලික අත්දැකීමයි මම දෙවැනි වරට මිලදී ගන්නා විට මෙහි මිල උනේ රුපියල් 810යි ඉතින් වර්තමාන මිල ගණන මම දන්නේ නැහැ මේ ब्लीचिंग ක්‍රීම් එක ඇතුළු තවත් බොහෝ ජෙනර ප්‍රොඩක්ට්ස් දවසින් දවස මිල ඉහළ යන නිසා මම මුලින් මිලදී ගත්තු ब्लीचिंग ක්‍රීම් එකේ පාට ලා කහපෑයක් තමයි තිබුණේ ඉතින් දෙවෙනි වරට මම මිලදී ගත්තු ब्लीचिंग ක්‍රීම් එක ඉතා තද කහපෑයක් තමයි තිබුණේ ඊළඟ ප්‍රොඩක්ට් එක තමයි ක්‍රිකට් සන් බ්ලොක් එක. ඉතින් මේකේ සන් ප්‍රොටෙක්ෂන් ෆැක්ටර් එක 30+ ඒ වගේම UVA + UVB. මෙහි අඩංගු වෙන්නේ තිරිඟු, අලිගිට පෙර, සෝයා, කැරට්, ආනිකා, ටයිටේනියම් ලවණයි. මේක වෝටර් ප්‍රූෆ් සන් ක්‍රීම් එකක්. ඒ කියන්නේ මේක චාලයට ඔරොත්තු දෙනවා. ඒ වගේම මේකේ විටමින් E අඩංගුයි. හිරු එළියට යාමට විනාඩි 10කට කලින් තමයි මේක ආලේප කරගන්න ඕනේ. ලංකා වගේ දැඩි හිරු රශ්මිය තියෙන රටකට නම් මේ වගේ SPF 30 අඩංගු ආලේපයක් ඇත්තටම මදි. නමුත් ඔයාලා ඉතාමත් කුඩා කාල වේලාවක් නම් හරියට පැයකමාරක් වගේ නම් එළියට යන්නේ ඒ වගේම ඔයාලා ගොඩාක් වේලාවක් අවුවේ නිරාවරණය වෙන කෙනෙක් නොවේ නම් ඔයාලට පුළුවන් ඇත්තටම මේක පාවිච්චි කරන්න මමත් ගොඩාක් අඩුයි ගෙදරින් පිටතට යනවා ඒ නිසා තමයි මම මේක තෝරගත්තේ ඉතින් කවරේජ් එක සාමාන්‍යයෙන් මීඩියම් ඒ නිසා තමයි ඔයාලට ගොඩාක්ම අවුවේ බ්‍රැඳෙන්න හොඳ නැත්තේ මේ වගේ සන් ප්‍රොටෙක්ෂන් 30 අගයක් තියෙන සන් ක්‍රීම් එකක් ආලේප කරලා
ආලේප කරාම මෙන්න මේ වගේ white cast එකක් නම් තියෙනවා. අපි ඊළඟට කතා කරන්නේ almond under eye dark circle remover එක ගැන. මේ eye cream එක උදෑසන සහ රාත්‍රී කාලයේ ආලේප කරලා විනාඩි දෙකක් සම්භාහනය කරලා තිබෙන්නට හරින්න ඕනේ කියලා තමයි එහි සඳහන් වෙන්නේ. ඉතින් මේක ප්‍රමාණය ග්‍රෑම් 50යි. ඒ වගේම මේකේ almond වලට අමතරව wheat germ ඒ වගේම marigold olive අඩංගුයි. ඉතින් ප්‍රතිඵල ගැන කතා කරනවා නම් මේ භාවිතා කරන අතරවාරයේ මම බලාපොරොත්තු වෙන ප්‍රතිඵල නම් මෙයින් ලැබුණේ නැහැ. ඉතින් වෙළඳ පොලේ තියෙන අනිකුත් eye cream වල ප්‍රමාණය එක සසඳනකොට මෙහි ග්‍රෑම් 50ක් තියෙන නිසා ගොඩාක් කල් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මට මේකෙන් රිසල්ට් එකක් නැති වුණාට මේ වීඩියෝ එක බලන ඔයාලට නම් මේ ක්‍රීම් එකෙන් රිසල්ට් එකක් තියෙන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක බලන අනිත් අයටත් ඔයාලගේ ප්‍රතිඵල කියලා අපිට පුංචි කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකට පහලින්. ඉතින් ඊළඟට මම කතා කරන්න යන්නේ ජෙනට් නිෂ්පාදන අතුරෙන් තියෙන ලිප් බාම් කලෙක්ෂන් එකෙන් මම තෝරගෙන තියෙන්නේ වයිල් ටැන්ජරින් සහ වයිල් ස්ට්‍රෝබෙරි යන ලිප් බාම් දෙකයි. මේ රතු පාටින් තියෙන වයිල් ස්ට්‍රෝබෙරි ලිප් බාම් එක ගොඩක්ම තියෙන්නේ ගොඩක්ම ඩ්‍රයි ලිප්ස් වලට. ඉතින් මේ ලිප් බාම් එකත් ස්ට්‍රෝබෙරි සුවඳින් යුක්තයි. ඉතින් ඔයාලගේ ලිප්ස් ගොඩක් ඩ්‍රයි නම් ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඒ වගේම මේ තැඹිලි පාටින් තියෙන වයිල් ටැන්ජරින් ලිප් බාම් එක තියෙන්නේ ගොඩක් ඩාර්ක් ලිප්ස් වලට. ඉතින් ඔයාටත් තියෙන්නේ ගොඩක් අඳුරු දැතලක් නම් ඔයාලට පුළුවන් මේ වයිල් ටැන්ජරින් ලිප් බාම් එක තෝරගන්න. නමුත් මේ ලිප් බාම් දෙක අතරින් මම ගොඩාක්ම කැමති ස්ට්‍රෝබෙරි ලිප් බාම් එකටයි. ජනට් ආයුර්වේද ප්‍රොඩක්ට්ස් වල මේ ඔයාලට පෙන්නන්නේ තියෙන ෆේස් පවුඩර්ස් වලින් මම කැමතිම ෆේස් පවුඩර් එක මේක ඇවිල්ලා නම්බර් 3 සැෆ්රන් ග්ලෝ කියන ප්‍රොඩක්ට් එකයි. ඉතින් මේ කම්ප්‍රෙස් පවුඩර් එකට මම ගොඩාක්ම කැමති. ඉතින් මම දැන් අවුරුදු 7ක් 8ක් වගේ කාලයක් මේ පවුඩර් එක යූස් කරනවා. ඉතින් මේ කම්ප්‍රෙස් පවුඩර් එකෙන් ලොකු කවරේජ් එකක් හම්බෙන්නේ නැහැ. නමුත් සරල මේකප් එකකට නම් මේ පවුඩර් එක ගොඩාක් හොඳයි. ඒ වගේම මූණ තෙල් ගතියක් වෙන්නෙත් නැහැ. ආලේප කරාට පස්සේ මූණ අඳුරු පැහැවෙන්නෙත් නැහැ. ඒ වගේම ඕනෑම ස්කින් ටයිප් එකකට යූස් කරන්න පුළුවන්. දැන් මම ඊළඟට කතා කරන්න යන්නේ ජනට් කලර්ස් වලින් ෂියර් සිල්ක් ලික්විඩ් ෆවුන්ඩේෂන් එක ගැන. මේක එක්ස්ට්‍රා කවර් ෆවුන්ඩේෂන් එකක් කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් ඇත්තම මිලදී ගැනීම ගැන කනගාටු වෙන ප්‍රොඩක්ට් එකක් තමයි ජෙනට් ලගේ මේ ෆවුන්ඩේෂන් එක. මොකද මේක හරියට කහපාට ක්‍රීම් එකක් වගේ, කිසිම කවර් එකක් නැහැ මේ ෆවුන්ඩේෂන් එකේ. මේක ඇප්ලයි කරාමත් හරියට මූණ පවුඩර් එකක් කාලේප කරා වගේ තමයි. ඔයාලගේ තියෙන ඩාර්ක් ස්පොට්ස් තියෙනවා නම් ඒ කිසිම දෙයක් කවර් වෙන්නේ නැහැ මේ ෆවුන්ඩේෂන් එකෙන්. ඔයාලට තියෙන ඉතාමත් පැහැදිලි සමක් නම් ඩාර්ක් ස්පොට්ස් ස්කාර්ස් වගේ ඒවා නැත්තම් ඔයාට පුළුවන් මේ ෆවුන්ඩේෂන් එක යූස් කරන්න. හැබැයි උත්සව අවස්ථාවලදී නම් මම හිතන්නේ මේක ඊතරම්ම ගැළපෙයි කියලා භාවිතා කරන්න. මොකද මේකේ ඊතරම්ම කවරේජ් එකක් නැති නිසා. ඉතින් මේ සැෆ්රන් ග්ලෝ ලික්විඩ් ෆවුන්ඩේෂන් එක සහ පවුඩර් එක yellow undertone එකක් තියෙන ස්කින් එකකට තමයි ගොඩාක්ම ගැළපෙන්නේ. ඉතින් මේ ෆවුන්ඩේෂන් එකත් ඕනෑම සමක් සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම වැඩි වෙලාවක් නම් මේක මූණේ රැඳෙන්නේ නැහැ. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ ස්ටේ ෆ්‍රෙෂ් බොඩි ස්ප්‍රේ එක ගැන. ඉතින් මේ මම භාවිතා කරන්නේ පින්ක් පෙටල්ස් කියන වර්ගයයි. ඉතින් මේක හරිම මල් සුවඳයි. මේක ප්‍රමාණය මිලිලීටර 75ක් වෙනවා. මේ බොඩි ස්ප්‍රේ එක ඉතා කුඩා ප්‍රමාණයෙන් එන නිසා ඔයාලට ඔයාලගේ ගමන් බිමන් වලට හෑන්ඩ් බෑග් එකේ දාගෙන යන්න පුළුවන් ඉතාමත් හුරු බූටි පොඩි බොටල් එකකින් තමයි එන්නේ. ඉතින් මේකේ සුවඳ ගොඩාක් වෙලාවක් රැඳෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් භාවිතා කරන වෙලාවේ සිට පැයක් පමණ වගේ තමයි ඒ සුවඳ රැඳෙන්නේ. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි හිසකි සිතා ඉක්මනින් ගැලවී යාම. ඒ නිසා මම මේ හෙයා ෆෝල් කොන්ට්‍රෝල් ඩාක් හෙනා හෙයා ඔයිල් එක මිලදී ගත්තා. මෙහි අඩංගු වෙන්නේ හෙනා, කිකිරිදිය, පොල්, කුමාරිකයි. ඉතින් මෙහි සඳහන් වෙන්නේ නම් මේක දිනපතා ආලේප කරලා විනාඩි 5ක් සම්භාහනය කරලා තිබෙන්නට හරින්න කියලා.
ඉතින් මෙහි මිලිලීටර් 100ක් අඩංගු වෙනවා ඒ වගේම මෙහි මිලදී ගන්නා විට මිල රුපියල් 330ක් පමණ වුණා ඇත්ත වශයෙන්ම මම මේ ප්‍රොඩක්ට් එක මිලදී ගත්තට මට ගොඩක් දවසක් මේක භාවිතා කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ ඊට හේතුව වශයෙන් මම සාමාන්‍යයෙන් හිසකෙස් සඳහා තෙල් වර්ග පාවිච්චි කරන්න හරිම අකමැති මොකද මටත් තියෙන්නේ හරිම ඉක්මනින් ඔයිලි වෙන හිසකෙස් නිසා මේක අලෙප කරලා හොඳින් සම්භාහනය කරලා විනාඩි 5ක් පමණ තිබෙන්නට හරින්න ඕනේ. ඔයාලා දැන්ටමත් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරනවා නම් අපේ අනිත් යාළුවන්ටත් දැනගන්න පුංචි කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ ජෙනට් සිල්කි ෂයින් සිලිකෝන් ලීව් ඔන් කන්ඩිෂනර් එක ගැන. ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙනවා නැචරල් විටමින් E අඩංගුයි කියලා. ඒ වගේම ෆෘට් එක්ස්ට්‍රැක්ට් සහ සන්ස්ක්‍රීන්. ප්‍රමාණය මිලිලීටර් 50යි. ඉතින් මේකේ සන්ස්ක්‍රීන් අඩංගු නිසා ඔයාලට දහවල් කාලයේදී උනත් එළියට යන්න පුළුවන් මේ කාලේප කරලා ඔයාලගේ හිසකෙස් පුපුරා යාම වළක්වනවා දැඩි අවරාශ්මී නිසා හානි වෙන එක වළකිනවා තෙත හිසකෙස් මත ආලේප කිරීම වඩා ප්‍රතිඵලදායකයි ගොඩක් සුවඳවත් හොඳ රිසල්ට් තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේක අපි අවසානයේට කතා කරන්නේ ජෙනට් ස්ටේ ෆ්‍රෙෂ් පර්ෆියුම් ඩියෝඩරන්ට් එක ගැන ගොඩාක් සැර සුවඳ වෙලවුම් ගොඩාක් සැර බොඩි ස්ප්‍රේ වලට වගේම ඩියෝඩරන්ට් වලට අකමැති ඔයාලට නම් මේක ගොඩාක්ම ගැළපෙන ඩියෝඩරන්ට් එකක් වේවි. මේ ඩියෝඩරන්ට් එකේ තියෙන්නේ හරිම මිහිරි ඒ වගේම ඉතාමත් නැවුම් සුවඳක්. ඔයාලට දවසේ ඕනම වෙලාවක භාවිතා කරන්න පුළුවන්. ඔයාලා මේක ඇප්ලයි කරගෙන ඉන්න වෙලාවවලට කිසිම අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. ඒ වගේම මේක 24 hour කියලා තිබුණාට ඒ තරම් වෙලාවක් නම් සුවඳ රැඳින්නේ නැහැ. ඉතින් මම ගොඩාක්ම ආස කරන්නේ මේකේ තියෙන ඒ නැවුම් සුවඳට මිලදී ගත්තේ රුපියල් 210ක් වැනි මුදලකට. මේ වීඩියෝ එකේ පෙන්වපු ප්‍රොඩක්ට්ස් ගැන තවත් වැඩි විස්තර ඔයාලට දැනගන්න ඕනේ නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තවත් පුංචි මතක් කිරීමක් කරනවා. ඔයාලා දැනටමත් මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරනවා නම් ඉතින් මේ වීඩියෝ එක බලලා අනිත් අයටත් ඔයාලගේ අදහස් දැනගන්න කමෙන්ට් කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මේ දැම්ම subscribe කරලා bell icon එක press කරන්න. මේ වගේ තවත් review videos මම ඉස්සරහට කරනවා. එතකොට ඔයාලටත් පුළුවන් ඒ videos බලා ගන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.